හායි කොහොමද ඔයගොල්ලන්ට ඔන්න මම අද තවත් වීඩියෝ එකක් අරන් ආවා පර්ස් කේක්ස් YouTube channel එකෙන් අද මම හදන්න යන්නේ කිසර්ස් ඉතින් ගොඩක් අයට මම දැක්ක අහලා තියෙනවා කිසර්ස් හදන විදිහ ඉතින් ගොඩක් වීඩියෝස්ත් තියෙනවා YouTube එකේ මම දැකලා තියෙනවා ඉතින් මම හදන ක්‍රමේ දාන්න හිතුවා මම දැන් ওই පිරිසිදු කරපු බෝල් එකක් ඒ කියන්නේ වතුර තෙල් කිසිම දෙයක් නැති හොඳටම වේලිච්ච බෝල් එකකට බිත්තර සුදු මද දාගත්තා ඊට පස්සේ බීටරේ හුක්සුත් මම හොඳට ඒක වේලිලා තිබෙන නමුත් කොකටත් කියලා ආයෙ පිහදලා ගත්තා මම බීටර සුදු මත ග්‍රෑම් 100යි ගත්තේ දැන් බීටරේ වේගයේ සාමාන්‍ය විදිහට තියලා ටික වෙලාවක් මම මේක බීට් කරගන්නවා චුට්ටක් නිකන් පෙන එනකම් බීට් කරගන්නවා සාමාන්‍යයෙන් ගන්න ඕනේ අපි බීටර නිකන් එකට සීනි දෙක වගේ කියන්නේ එකට දෙක අනුපාතයේ ගන්න ඕනේ බිත්තර ග්‍රෑම් 100ට සීනි ග්‍රෑම් ඒ බිත්තර සුදු මද හරිද කහ මද චුට්ටක්වත් ගෑවෙන්න බෑ බිත්තර ග්‍රෑම් 100ට සීනි ග්‍රෑම් 200ක් සීනි පුළුවන් නම් හීනි කැට තියෙන සීනි ගන්න නැත්නම් සීනි කුඩු කරලා ගත්තත් කමක් නැහැ කිසස් වලට නම් ඊට පස්සේ ඒක හොඳට මම දැන් නම් ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි කරගෙන බීට් කරගන්නවා මේකට ඔයගොල්ලන්ට විනාකිරි තේ හැන්දක් එකතු කරගන්න පුළුවන් නැත්නම් දෙහියුෂ තේ හැන්දක් එකතු කරගන්න පුළුවන් ඒ දෙකම නැත්නම් ක්‍රීම් ඔෆ් ටාටා නිකන් ඇඟිලි දෙකෙන් ඒ කියන්නේ අර පින්ච් එක කියලා අපි කියන්නේ පින්ච් එකක් දාගන්න පුළුවන් ඒ කියන්නේ දැන් මම නම් ওই මුකුත් දාලා නැහැ මම විනාකිරි හරි දෙහි හරි දානවා වෙනදට මං ගාව අද දෙකම ගෙදර නැහැ ඉතින් මම මුකුත් නොදා තමයි කරන්නේ අර තුනෙන් කෝක දැම්මත් එකක් මේක ටිකක් වේගෙන් බීට් කරගන්න. ඒ කියන්නේ ඉක්මනට ස්ටිෆ් පීක්ස් හැදෙනවා. මොකද එග් වයිට්ස් ෆෝම් වෙනවා එතකොට. එතකොට දැන් පේනවනේ ওই තත්ත්වෙන් තියෙනකොට ඒ කියන්නේ කඩා හැලෙන තත්ත්වෙන් තියෙනකොට මම වැනිලා එකතු කරගත්තා. වැනිලා එකතු කරගැනීම අත්‍යවශ්‍ය නැහැ. නමුත් ඉතින් අර බිත්තර සුදු මද දාපු නිසා අර සමහරක් අය ඒකේ එන අර පිළිගඳ වගේකට කැමති නැහැනේ. වැනිලා චුට්ටක් ඒක නිසා දාන්න. අර දෙහි හැම දාන දවසට මම ඇත්තටම වැනිලා දාන්නේ නැහැ. ඉතින් අද දෙහිවත් විනාකිරිවත් නැහැ. ඉතින් මම වැනිලා එකතු කර ගන්නවා. එකතු කරගෙන ඕක මම high speed බීට් කර ගන්නවා. හොඳටම ස්ටිෆ් පීක්ස් ඒ කියන්නේ මේ දැන් ඔයගොල්ලෝ අන්තිමට බලන්න අර වැනෙන්නේ නැති විදිහට පීක් එක ස්ටිෆ් විදිහටම තියෙන්න ඕනේ. එච්චර ප්‍රමාණයක් මම ඕක බීට් කර ගන්නවා. ඊට පස්සේ මම මේක පයිපින් බෑග්ස් වලට දාලා පයිප් කරගෙන තමයි බේක් කියන්නේ oven එකට දාගන්නේ. ඇත්තටම මේ කිසස් කියන්නේ ඒවා බේක් වෙන්නේ නැහැ. බේක් කිරීමක් නෙමෙයි කරන්නේ. ඒකයි අපි සෙල්සියස් අංශක 100ට කියන්නේ අඩු ගානට වැඩි වෙලාවක් තියන්නේ. ඒකේ තියෙන අර තෙත ගතිය උරා ගන්නවා. ඒක ඩිහයිඩ්‍රේට් කරන එක තමයි කරන්නේ oven එකෙන්. ඉතින් ඊට පස්සේ මේක මම ට්‍රේස් දෙකකට දාගෙන එකපාරට ට්‍රේස් දෙකම oven එකට දානවා උඩම තට්ටුවට එකයි යටම තට්ටුවට එකයි මැද තට්ටුවට දාන්නේ එක ට්‍රේ එකක් දානවා නම් මැද තට්ටුවට තමයි දාන්නේ මේ කිසස් ගැන මම කියන්නේ කේක් ගැන නෙමෙයි එතකොට මේක මම අද 100ට විනාඩි ඒ කියන්නේ පැයකුයි ආයි විනාඩි 40කුයි බේක් කරා ඊට පස්සේ එහෙම්ම මේක oven එක ඇතුළෙම තිබ්බා මම දවල් මේක බේක් වෙන්න දැම්මේ අය හවස 5-6 වෙනකම්ම තිබ්බා ඉතින් තනිකර oven එකේ heat එකෙන් ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ ඕක පැයකුයි විනාඩි 40කුයි බේක් කරලා බැලුවොත් සමහරක් වෙලාවට පොඩි soft ගතියක් හුඟක් soft ගතිය නෙමෙයි පොඩි soft ගතියක් තියෙන බල නමුත් ඒ ගතියත් හරියනවා අර එහෙම්මම oven එකේ රස්නෙට තිබ්බොත් දැන් මම මේ කරන්නේ බීට් කරලා ඉවරයි දැන් මේ nozzle එක තමයි මම use කරන්නේ මේක 195 ඕක එච්චර පැහැදිලි නෑ කියන්නේ ඕකේ මේ වීඩියෝ එකට පේනවනේ අර දැති වගේ ගොඩාක් තියෙනවා ඊට පස්සේ මම පයිපින් බෑග් එකක් අරගෙන ඒක දාලා කපලා දැන් මම ওই නිල් පාට කලරින් thick colors බින්දුවක් දාගත්තා. ඔයගොල්ලන්ට ඕක ටූත් පික් එකකට කොටන් බඩ් එකකට දාලා දාගන්නත් පුළුවන්. මම ලේසියට ඔහොම දාගත්තා. දැන් මම ඊට පස්සේ රෝස පාට පින්ක් කලර් එකත් අනිත් පැත්තේ කියන්නේ ඒ බෑග් එකේම අනිත් පැත්තට දාගන්න ওই විදියට. හොඳට බලා ගන්න. දැන් කලරින් දෙපැත්තෙන්ම දාගෙන මම හොඳට බෑග් එක අර මේ
පොඩි කරනවා. එතකොට ඒක හැමතැනම යනවා නිල් පාටක් තියෙනවා, දම් පාටක් තියෙනවා. ඒ වගේ වෙනවා. දැන් පින්ක් ඔක දැනගන්න ඕගොල්ලන්ට රෝසයි නිලුයි එකතු වුනහම දම් පාට හැදෙනවා. ඉතින් කේක් හදනකොට එහෙම දම් පාට නැති අය මේ රෝසයි නිලුයි තියෙනවා නම් එකතු කරගෙන හදා ගන්න. එතකොට දැන් මම ඒකට පයිපින් බෑග් එක පුරව ගන්නවා. පේනවනේ ඔයගොල්ලන්ට පදම ස්ටිෆ් පීක්ස් වල එග් වයිට් එකේ පදම පේනවනේ. ඉතින් අර අපි ඒක විප් කරන විදියට තමයි ඒක එන්නේ. අපි එක පාට ෆුල් දාලා මුල ඉඳන්ම බීට් කරන්න එපා. චුට්ට චුට්ට තමයි වේගෙ වැඩි කරන්න ඕනේ. දැන් ওই විදියට මම චුට්ට පයිප් කරගෙන පේනවනේ ලස්සන. ඉතින් මේක ඔයගොල්ලන්ට පොඩි ව්‍යාපාරයක් ස්මෝල් බිස්නස් අදහසක්. එතකොට මේක ඔයගොල්ලන්ට පැකට් කරලා රිබන් එකක් ගැට ගහලා විකුණන්නත් පුළුවන්. මම අවසානයේ පෙන්නන්නම් මම මේක විකුණන්නේ කොහොමද කියලා. මම කප් කේක් ලොකු කප් කේක් කප්ස් තියෙනවනේ. ඒ වගේ ඒවවල දාලා දෙනවා. එතකොට කස්ටමර් ඉල්ලන විදිහට දෙනවා. දැන් බර්ත්ඩේ පාටිස් වලට ඕඩර් කරාම බොක්ස් වල දාලා අපි ඩිලිවර් කරනවා. එතකොට ඔයගොල්ලෝ කියන්නේ කස්ටමර් ඉල්ලන විදිහට දෙනවා. දැන් ඔයගොල්ලන්ට ඕක මම ඔය පොඩි අදහසක් දෙන්නේ ඔයගොල්ලන්ගේ බිස්නස් එක කරගන්න. ඔය විදිහට මම රෝස පාට චුට්ටකුත් ආය දාගත්ත ඉවර වුණාම දැන් පේනවනේ බලා ගන්න ආවන් එක. උතන රැක්ස් 1යි 2යි 3ක් තියෙනවා. මම උඩම එකටයි යටම එකටයි දාලා තියෙන්නේ. ඕක තව විනාඩි කියන්නේ 40ක් විතර ගියාට පස්සේ ආය ට්‍රේස් එක උඩ යට මාරු කරන්න ඕනේ. යට එක උඩට දාලා උඩ එක යට දාගන්න. මේ හවස හොඳටම නිවිලා මම එළියට කනකොට ඔය තැනින් තැන නැත්තේ ඔය අපේ ගෙදර ඉන්නවා දෙන්නෙක් වගේ කියන්න. ඒ දෙන්න සැරෙන් සැරේ ඉල්ලනවා. ඉතින් මොකම හදපු වෙලාව ඉඳන් දැන් හරිද දැන් හෙටද දැන් හරිද ගගා. ඉතින් දැන් හොඳටම නිවිලා තියෙන්නේ. දැන් මම ওই ටික අර කප්ස් වලට දා ගන්නවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා පැහැදිලිවම කිසස් හදන හැටි හරිම ලේසියි. ඔයගොල්ලෝ දැනගන්න මේක ඔයගොල්ලන්ට කේක්ස් ඩෙකොරේට් කරන්න හදලා තියා ගන්න පුළුවන්. කේක්ස් ඩෙකොරේට් කරලා කරන වෙලාවට ගන්න පුළුවන්. එතකොට ලස්සනට ඩෙකොරේට් කරන එක ඔයගොල්ලන්ට මේක අර ෂෙල් හැඩයට ගත්තොත් අර සී තීම් කේක්ස් වලට එහෙම යූස් කරන්න පුළුවන්. අර එක එක අයිඩියාස් ගන්න පුළුවන්. ඉතින් මේකේ හරිම ක්‍රියේටිව් විදියට කේක්ස් ඩෙකොරේට් කරන්න පුළුවන්. එතකොට ස්වීට් ටේබල් එකට ගන්න පුළුවන්. බිස්නස් අදහසකට කියන විකුණන්න ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. පේනවනේ හරි ලස්සනයි. ඉතින් වෙන නොසල්ස් යූස් කරලා හදන්න පුළුවන්. 2D එක එතකොට 1M එක ගොඩක් ඒවා 4B එක ඒ වගේ නොසල්ස් යූස් කරලා වෙනස් හැඩවලින් ලස්සනට හදා ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාන්න. ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මම ගිහිල්ලා එන්න තවත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයගොල්ලන්ට ශාලෝම් සුබ දවසක්.